නෑ, බොහෝ පැතිවල ගංජා නම් තව කොහෙද නේ මේ අවුරුදු 16 17 පැටව් වැච්චෝ බැච්චෝ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. අර බයිසිකල් ගත්තාම ඉමක් කොනක් නැතුව යන ළමයි ඉන්නවද මේ පැතිවල? ඉන්නවලු. මං දැකලා තියෙනවා සමහර ළමයි අනේ පව්. හෙල්මට් එක දැම්මහම කුකුළට තොප්පිය දැම්මා වගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. එහෙම තියෙනව නේද අර දිගට? මේ බයිසිකල් පව් ඉතින් ඒ දරුවෝ. ඒ දරුවෝ මේ තැන්වල ඉන්නවනම් දැන් ඔය මං කියනවට සාක්කුවටත් දාන්නකො ලයිටර් එකක් හරි තියෙනවා සාක්කුවේ. ඒ උන්ගේ සාක්කුවල දුම් කළ බලු. හුණු පැකට්. ඔය පෙති බොහොම ඉක්මනට මේවට හුරු කරන සමාජයක්. ඒක තාත්තා කෙනෙක් කියනවා කොල්ලට අවුරුදු 16යි හාමුදුරුවනේ ළමයා ටිකක් මුරණ්ඩුයිලු. මං ඇහුවා දැන් ඔය ඇත්තෝ මොකද කරන්නේ මුරණ්ඩුකමට? මං ටිකක් තදට ඉන්න පටන් ගත්තලු එතන ඉඳන්. මේ ඇත්තොත් එහෙම වෙන්න. ළමයි දඟයි නම් අම්මලා තාත්තලා මොකද කරන්නේ? තදට ඉන්නවා. ඔව්වා දඩ ගොන් වැඩ පින්නතුනේ. මෝඩකම් මොනවාද? ළමයිට තදට ඉන්න එක. මම ඇහුවා අර තාත්තගෙන් කොල්ලා එහෙනම් මත්ද්‍රව්‍ය වලටත් හුරු වෙලා ඇත්තේ කියලා. නෑ එහෙමනම් දැනගන්න නෑලු අම්මගේ වැඩේ හැම වෙලේම කොල්ලා කට ඉඹින එකලු. කොහේ හරි ගිහින් ආපු ගමන් මොකද කරන්නේ? කට ඉඹිනවා. ඔය පෙරේදා නේද පළවෙනිදා තිබ්බ වැලිකන්දේ පොළොන්නරුවේ ලොකු දේශනාවක්. මං හිතන්නේ 5000කට වැඩි සෙනඟ වැලිකන්ද නගරේ ක්‍රීඩා පිටියේ. ලෝක ළමා දිනයේ දවසේ මං විශේෂ වශයෙන් කිව්වේ දරුවන්ට ආත්ම ගෞරවය දෙන්න. දරුවන්ගේ පෞරුෂය රකින්න. ගෙවල් වලින් කරන මහ කැත වැඩක් තමා පින්නතුනේ දරුවන්ගේ පෞරුෂය කොන්ද කඩනවා ගෙදරින්. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ආත්ම අභිමානය. ඒක බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්න බං මොකද කරන්නේ කියලා අහන්න. අම්මලාගේ තාත්තලාගේ වැඩ..